ඔන්න ඉතින් අරනේ අවුරුදු ගානකට පස්සේ ඇම්ප්ලිෆයර් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ දවස්වල හරිනම් ගේන්න බෑ. මේ වගේ නෙවෙයි තවත් ලයිට් යන ඒවට ප්‍රශ්න ගේන්න ඕනේ. නමුත් මම හිතුවා මේ පාර වොට්සි ඇම්ප් එකක් ගේන්න කට්ටියට කම්මැලිකමත් පොඩ්ඩක් යන්න. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අරනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට ස්පෙෂල් ඔෆර් එකක් වෙලා දිනවා. ලේයර් 4, 6, 8 වගේ PCBs $2ක් වගේ පුංචි මුදලකට ඕඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ගාව තියෙන ලොකු හීන හැබා කරගැනීමේ හැකියාව දැන් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක නිසා ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ඔයගොල්ලෝ පුංචිම දෙයක් කරන්න තියෙන ඔයගොල්ලෝගේ PCB ඩිසයින් එකෙන් හදාගත්ත ෆයිල් එක grabber ෆයිල් එකක් එළියට ගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝගේ local hard disk එකෙන් මේකට අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ මෙයා ඔටෝ ඔයගොල්ලන්ට මේකේ සියලුම දේවල් ලබා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් settings තියෙනවා. ඉතින් මේවා මම නම් සාමාන්‍යයෙන් තියන්නේ මේකේ ඔටෝම දෙන recommended file settings ටික තමයි. ඉතින් ඊට අමතරව ඔයාලට මේක ඕනම කලර් එකක් ඔයගොල්ලන්ට නොමිලේ ලබා ගැනීම කියන 7-5ක්වත් ඇඩ් වෙන්නේ නැතුව ඔයාලට මේ කලර්ස් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම ගොඩක් කලර්ස් වලින් මේ PCB ගෙනල්ලා තිනවා. ඉතින් ඒ වගේම ගොඩක් අය අහලා තිබ්බා මේ shipping methods මොනවද මම පාවිච්චි කරන්නේ. මම නම් පාවිච්චි කරන්නේ FedEx. ඉතින් ඔයාලට පුළුවන් ඊට වඩා අඩු මුදලකට තියෙන ඕනම shipping method එකක් පාවිච්චි කරන්න. ඉතින් ඊට වඩා shipping method වල සම්පූර්ණ ගාණ එකතු කරලා බැලුවත් ලංකාවෙන් නිෂ්පාදනය කරගන්නවට වඩා ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම quality එක ගොඩක් high. ඉතින් අරනේ මේ තියෙන මට ආපු පැකේජ් එක. ඉතින් මේකේ තිබ්බ වැකියුම් පැක් එක මම කැඩුවා. මොකද ඔයාලට කලින් කමියුනිටි පෝස්ට් එකක් දාන්න ඕන හින්දා. ඉතින් මේ පාර මම හැදුවේ මේක one layer. ඉතින් ඔයාලට මේක ඕනනම් අර්ච් කරලා හදන්න පුළුවන්. මගේ කලින් වීඩියෝ තියෙනවා PCB හදන්න කොහොමද කියලා. ඉතින් ඒ විදිහට හදා ගන්නත් පුළුවන්. ඔන්න මේ පාර ඕඩර් කරන්න බැරි අය ගැනත් මම හිතුවා. ඉතින් ඒ වගේම මේ කොම්පොනන්ට් සහ සර්කිට් ඩයග්‍රෑම් සියලු දේ මම යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් හලුනේ මම මේ සර්කිට් එක පාස්සනේ ගොඩාක් වෙලාව ගන්නේ නැහැ. මොකද ඔයාලගේ වෙලාව අපරාදේ. ඉතින් මම මේ පාර PCB එකේ ඔයාලට පේනවා ඇති සම්පූර්ණ print කරලා තියෙන්නේ අකුරු ටික. ඒ හින්දා ඔයාලට සම්පූර්ණ resistor capacitor හරියට බලලා දාන්න පුළුවන්. දනරින හැමදේම මාක් කරලා තියෙන බෝඩ් එකේ. ඒ වගේම මම මේ පාර පාවිච්චි කරන්නේ මෙන්න මේ 3280 කියන ට්‍රාන්සිස්ටර් එක. ඉතින් ඒකේ ඔරිජිනල් එකක් හොයාගන්න පුළුවන් නම් ඒ වගේම TIP ට්‍රාන්සිස්ටර් වගේම මේ වගේ ceramic resistor තියෙනවා. ඉතින් මේ ceramic resistor දේවල් හරියටම use කරන්න. ඒ වගේම පොඩි ohms ගණන් වල කියන ohms resistors තියෙනවා. ඒවා හරියටම දාන්න ඕනේ. පොඩ්ඩක්වත් වෙනස් කරන්න එපා. මොකද ඒවා ලංකාවේ ගන්න පුළුවන් resistor තමයි සියලුම දේ තියෙන්නේ. ඉතින් මම ඒවා ඉදිරියේදී පැහැදිලි කරන්න circuit diagram එක පැහැදිලි කරද්දී. ඉතින් ඔයාලා අතින් වෙන mistakes තමයි මෙන්න මේ TIP transistor මෙතන තියෙන එකම වගේ මේවා. ඉතින් මේකේ මතක තියාගන්න 41න් transistor දෙකයි 42න් transistor එකයි තියෙන්නේ. ඉතින් මේවා හරි පැත්තට ඒ වගේම හරි transistor හරි තැනට දාන්න මතක තියාගන්න. ඒ වගේම capacitor වල දනරින ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම diode වල පැත්ත resistor වල තියෙන values හරිද කියලා බලන්න. මොකද නැත්තම් එකක් හරි වෙනස් වුණොත් මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් අරනේ මේක තමයි complete circuit එක. ඉතින් බය වෙන්න එපා. මම මේක දැන් ටෙස්ට් ටික කරාට පස්සේ ඔයාලට මේකේ ගැන මට ආපු ප්‍රශ්න සහ circuit diagram එක ගැන පැහැදිලි කරගමු. ඉතින් අරනේ මේ වයරින් ටික අපි පොඩ්ඩක් පැහැදිලි කරමු. ඉතින් මේවා බෝඩ් එකේ මම මාක් කරලා තියෙන හින්දා බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ තැඹිලි කළු වයර් දෙක මම අරන් තියෙන ස්පීක් අවුට් එක. ඒ වගේම මේ ධන අග්‍රයට තමයි මෙන්න මේකේ තියෙන සප්ලයි ධන අග්‍රය. ඒක සෙන්ටර් ටැප් එක මේ සප්ලයි එක. ඉතින් මේ සෙන්ටර් ටැප් එක ඊට පස්සේ කහ පාට එක ඍණ පැත්ත. ඉතින් එතන මේකේ සප්ලයි තියෙන ඍණ සෙන්ටර් ටැප් ධන විදියට. ඉතින් මේ මෙතන තියෙන මේ ඉන්පුට් එක මම පොඩි ෆීමේල් පෝට් එකක් පාස් කරගත්තා. මොකද මම ගාව සවුන්ඩ් ඉන් කරන්න තියෙන ෆීමේල් පෝට් දෙකක්. ඉතින් ඒකට ඉතින් මේ ට්‍රාන්සිස්ටර් එකට ටිකක් ලොකු හීට් සින්ක් එකක් ඕනේ. ඉතින් ඒක ඔයාලට හොයාගන්න පුළුවන් කියලා මම හිතනවා. යාළුවනේ මේක මට මෙතනම වොයිස් කරන්න හිතුණා. එච්චර සක්සස් වැඩේ. ඒ හින්දා මම අන්තිම වීඩියෝ කොටස මෙතනම වොයිස් කරනවා. පොඩ්ඩක් ගණන් ගන්න එපා. පාරේ සද්දේ. ඒ හින්දා ගණන් ගන්න එපා. ඉතින් මේක තමයි අන්තිමේට ෆයිනල් ප්‍රොඩක්ට් එක. ඉතින් මෙතන ෆෑන් එකක් දාලා දෙනවා. මේ ට්‍රාන්සිස්ටර් දෙකට මම හීට් සින්ක් එකක් දාලා නැහැ. මොකද ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ මේක මේ විදිහට වැඩ කරනවා. සවුන්ඩ් සුපිරියට මුකුත් වෙන්නේ නැහැ. ගිනි ගන්න නැහැ. ඉතින් මේ බැටරි තියෙන ෆෑන් එකට සප්ලයි දෙකක් හොයාගන්න බැන්නවා. මට සෙන්ටර් සප්ලයි දෙකක් මේ වෙලාව හදිසියේ ෂොප් එකේ වැඩක හිටියේ. ඒ ඇස්සේ ඔයාලා ගණන් ගන්න එපා. මේ කුණු ගොඩ හැමතැනම කෑලි තියෙනවා. මොකද වෙන වැඩක් එක්ක හිටියේ. ඉතින් බෙන්ච් එකෙන් මම මේ වෙනකොට 24ක් ඉන් කරලා තියෙනවා එක පැත්තකට. මේක මොකද සෙන්ටර් සප්ලයි 0 to 24 මේක ඇත්තටම දෙන්න පුළුවන් 35 රේටඩ් කරලා දෙනවා. මේ ට්‍රාන්සිස්ටර් දෙක නැතුව ඔයාලට මේකට 5200 කියන ට්‍රාන්සිස්ටර් දාන්න පුළුවන් නම් තවත් හොඳයි. මම දාලා තියෙන්නේ 3280. ඒකෙත් ඔරිජිනල් ට්‍රාන්සිස්ටර් දාන්න දෙනවා නම් ගොඩක් හොඳයි. මොකද ඔරිජිනල් ට්‍රාන්සිස්ටර් දාලා මේකට වෝල්ට් 60ක් විතර දෙන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරන්නේ වුණා 45ක්. හරි. ඒ ගැන අතාරින්න වැඩි. ඉතින් මම මේකට සවුන්ඩ් ඉන් කරලා තියෙන්නේ මෙන්න මේ දෙකෙන් මගේ ලැප් එකෙන්. මේක මොනෝ. ඉතින් ස්පීකර් දෙක තමයි මේ V-Pass කියලා මේක මහා ඔරිජිනල් එකක් නන් නෙවෙයි ස්පීකර් දෙක. මේකේ වොට් සාමාන්‍යයෙන් ඇති
400ක් වගේ ඇති මේ දෙකම මම හිතන්නේ එකක් 200 ගානේ අපි ගණන් හදලා බැලුවොත් 400ක් වගේ මේ දෙක පැරලල් ඇතුලෙන් ඕම්ස් දෙකයි ඕම්ස් ගාන. ඉතින් මේකට දැන් මම සප්ලයි දීලා තියෙන්නේ මෙන්න මේ SMPS එකෙමුයි මෙන්න මේ බෙන්ච් එකෙමුයි. ඉතින් SMPS එක කෝකටත් කියලා ආරක්ෂාවට මම සීරියස් ලැම්ප් එක හරහා දීලා තියෙන ටෙස්ට් කරන හින්දා ඉතින් අපි බලමු දැන් කොහොමද සවුන්ඩ් කියලා. වැඩ කරන්නේ බේස් පාර වදිනකොට ලැම්ප් එක පත් වෙනවා. මොකද මේන් ගන්න කරන්ට් එකත් එක්ක සාමාන්‍යයෙන් එක පැත්තකට බේස් පාර වදිනකොට දැන් මේ ඇවිල්ලා 100ට 10ක් විතර තමයි වැඩි කරලා තියෙන්නේ. ඇම්පියර් එකක් ගන්නවා 100ට 10ක් වැඩි කරලා තියෙද්දි ඊට වඩා වැඩි කරන්න බෑ. මොකද නොයිස් වෙනවා අරක ලැම්ප් එකකින්ද. අපි ඊළඟට බලමු කොහොමද ලැම්ප් සීරීස් එක නැතුව ඔන් කරලා බලමු. දැන් තියෙන්නේ ලැම්ප් සීරීස් එක නැතුව කෙලින්ම මම සප්ලයි දීලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක තමයි මම පාවිච්චි කරපු සර්කිට් එක. ඉතින් මේ සර්කිට් එකේ ඔයාලට සමහරක් වෙලාවට වැලියුස් හොයාගන්න බැරි වෙන ඉතින් මට එහෙම විච්ච කිහිපයක් තියෙනවා. මම ඒ ටික ඔයාලට පැහැදිලි කරන්න. ඉතින් මේකේ මෙන්න මේ පළවෙනි දේ තමයි මේ සර්කිට් එක මේ විදිහටම ඔයාලට ඩොට් බෝඩ් එක හදන්න පුළුවන්. මම පළවෙනි පාර try කරලා බලලා තමයි PCB එක හැදුවේ. ඉතින් මේකේ මේ 33 ohms resistance මට හොයාගන්න බැරුණා. පරණ computer power supply එකකින් තමයි හොයාගත්තේ. ඒක තියෙනවා. සාමාන්‍ය සර්කිට් වල ගොඩක් අයට 33 ohms තියෙනවා. ඒ වගේම මට ආයෙ හොයාගන්න බැරි නම් මෙන්න මේ 150 පිකෝෆැරඩ් කියන එක 150 පිකෝෆැරඩ් වල කෝඩ් එක තමයි 151. ඉතින් 151 නැත්තම් ඔයාලට 171 161 ඒ වගේම 141 වගේ දාන්න පුළුවන්. ඒ කියන්නේ මැද අංකේ පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. මේ අන්තිම 1 කියන එක වෙනස් වෙන්නත් බෑ. පළවෙනි 1 කියන එක වෙනස් වෙන්නත් බෑ. මතක තියාගන්න මැද අංකේ පොඩ්ඩක් එහා මෙහා වුණාට ප්‍රශ්නයක් නැහැ. එතකොට ඒක තමයි හොයාගන්න අමාරු වෙන්නේ. ඉතින් අනිත් ඒවා නම් පුළුවන්. කියන්නේ මෙන්න මෙතන දෙන දෙක ඇවිල්ලා 102.0.01 කියන්නේ 102. ඊට පස්සේ තව ඇති මේකේ තව එක කැපැසිටර් එකක් තිබා මේක 0.1 මයික්‍රෝෆැරඩ් කියන්නේ 104. ඉතින් ওই ටික තමයි කියන්නේ 104යි 102කින් 2යි 151කින් කයි තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඕවා තමයි ගොඩක් වෙලාවට පැටලෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මේ තමයි මම හදපු සර්කිට් එක ඔයාලට හම්බෙන්නේ මෙන්න මේකේ ලේඅවුට් එකක්. ඉතින් මේ ලේඅවුට් එකේ මේ මෙන්න මෙතන තියෙන්නේ 120 ohms රෙසිස්ටර් එකක් තියෙන්නේ. ඉතින් මේ රෙසිස්ටරේ මේ මෙතන මේ තියෙන්නේ වොට් භාගය කියලා. වොට් භාගය රෙසිස්ටර් එකක් පුළුවන් නම් දාන්න කියන ටිකක් ලොකු රෙසිස්ටර් එකක්. ඊට අමතරව විශේෂ දේවල් ආයේ නැහැ. ඉතින් මේක අනිත් ඔක්කොම ඔයාලට හොයාගන්න පුළුවන්. මේ TIP මේ ට්‍රාන්සිස්ටර්ස් වල මේ ඔයගොල්ලෝ පිටත එක පැත්තක පොඩි මහත ලයින් එකක් ගහලා දෙනවා. ඒ තමයි ට්‍රාන්සිස්ටර් එකේ අර හීට් සින්ක් එක දාන පැත්තේ ඉන්නේ. මේ ට්‍රාන්සිස්ටර් වලට හීට් සින්ක් ඕනේ නැහැ. දාන පැත්ත විතරක් පොඩ්ඩක් හරියට බලන්න. මෙන්න මේ ඩබල් ලයින් එකක් ගිහලා තියෙන ට්‍රාන්සිස්ටරේ පිටිපස්සේ කියන්නේ හීට් සින්ක් එක දාන පැත්තේ ඒ පැත්තට එන්න ඕනේ. ඒක මතක තියාගන්න. ඉතින් මේ 1N කියන්නේ 102. ඒ වගේ තියෙන්නේ. ඉතින් මේ කැපැසිටර්ස් මෙන්න මේ කැපැසිටර් දන ටික ගහලා තියෙන්නේ. ඒවා ඒ විදිහට දාන්න. සප්ලයි මතක ඇතුව දන මෙන්න මේ දන මේ රින මාරු කරන්න තරම් එපා. අනිවාර්යයෙන් මේක පිච් වෙනවා. ඒ හින්දා ඒ වගේ දේවල් කරන්න නැතුව හරියට මේ වැඩේ කරා නම් මේකෙන් ගොඩක් වැඩක් ගන්න පුළුවන්. ඔයාලට මතක තියාගන්න මේ එහෙම තිබ්බහම කොච්චර ලේසිද බලන්න. මේ වගේ මොනෝ මේ සිස්ටම් වලින් ඔයාලට පුළුවන් 1.5
සිස්ටම් එකක් හදන්න 7.1 සිස්ටම් එකක් හදන්න ඕනේ ස්ටීරියෝ සිස්ටම් එකක් සරවුන්ඩ් සිස්ටම් එකකට ලේසි. මොකද එතකොට සප්ලයි දෙනකොට වෙන වෙනම අනිත් එක පිච් එනකොටත් මොන හරි දෙයක් එකක් ෂෝට් වුණොත් ඔයාලට මේක බෝඩ් එකයි මාරු කරන්න ඕනේ. තියෙන ඔක්කොම මාරු කරන්න ස්ටීරියෝ එකක් ගත්තාම මල කරදරේ මොක ගලවන්න ගියාම මුළු ඔක්කොම ගලවන්න ඕනේ. ඉතින් මේ වගේ එකකින් හදාගත්තාම හරි ලේසි. ඒ වගේ channel ගොඩක් තියෙන amplifiers අපිට අවශ්‍ය වෙනවා තියෙනවා. දැන් සමහරක් ෆිල්ම් හෝල්ස් වල එහෙම තියෙනවා channel 120 150 තියෙනවා සිස්ටම් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට මේ වගේ amp එකකින් සප්ලයි දුන්නාම පට්ට ලේසි. මොකද මොන හරි රිපෙයාර් එකකදී ඊටාම පොඩි මුදලකින් ඒ වගේම කරදර අඩු කාලයකින් මේ වගේ දෙයක් රිපෙයාර් කරගන්න පුළුවන්. I think මේ අතරමැද මෙතන තියෙන CIK ඉඳන් 56K වෙනකන්. ඉතින් මම මෙතන දැම්මේ CIK එක දාපුවම නියමයට වැඩ කරන එක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔච්චර තමයි. ඉතින් මේක කියන්න තියෙන අනිත් හැම කම්පොනන්ට් එකක්ම මේ අපේ කඩවල වල ලංකාවේ ගන්න තියෙන කම්පොනන්ට්. ඉතින් මේකේ මම ඔයාලට PDF එකක් දීලා තියෙනවා top layer bottom layer. ඉතින් ඔයාලට PCB එක etch කරනවා නම් ඒකටත් ඔයාලට මේකේ chance එක දීලා තියෙනවා. ඒ වගේම grab file එකත් ඔයාලට ලබා දීලා තියෙනවා. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකම් රැඳී ඉන්න අපෙත් එක්ක සුබ දවසක් හැමෝටම.